ඉතින් welcome back to ADD. ඉතින් අද ඉඳන් දිගටම වීඩියෝ සීරීස් එකක් අරගෙන බලාපොරොත්තු වෙනවා Adobe Premiere Pro. ඉතින් ගොඩ දෙනෙක්ට මේ දවස් ටිකේ වීඩියෝස් එඩිට් කරගන්න මම ගොඩක් කට්ටිය chance පටන් ගන්න ඉතින් දිග වීඩියෝස් කරගන්න ඉතින් ඒ වගේම වීඩියෝ එක ලස්සන කරගන්න මම වීඩියෝස් එඩිට් කරගන්න සිද්ධ වෙනවා. ඉතින් මේකට මම යූස් කරන්නේ Adobe Premiere Pro. තවත් යාළුවොත් මේක දැනගන්න අනිවාර්යෙන්ම මොකද කරන්නේ? පල්ලේ share button එක තියෙනවා. ඒක උඩ එකපාරක් ක්ලික් කරලා ඔයගලන්ට පුළුවන් තමන්ගේ WhatsApp එකේ එහෙම නැත්නම් Instagram එකේ තමන්ගේ ඕනම social media එකක මේක share කරන්න. ඉතින් එහෙනම් ඉතින් ෆෝන් එක යූස් කරන්නේ නැතුව PC එකකින් වීඩියෝ එඩිට් කරගන්න බලාපොරොත්තු වෙන කෙනෙක්ට ඉතින් මම නම් රෙකමන්ඩ් කරන්නේ මෙන්න මේ Adobe Premiere Pro කියන software එක. ඉතින් ඕගලන්ට මේ display එකේ පේන විදිහට මේ විදිහට තමයි Adobe Premiere Pro software එක open වෙන්නේ. ඉතින් මේක install කරගන්න විවිධ ක්‍රම තියෙනවා. ඉතින් මේක trial version එක ඕගලන්ට ගන්න පුළුවන් 14කට. ඉතින් ඒ විදිහටත් මේක ගන්න පුළුවන්. එහෙම නැත්නම් විවිධ crack version සහ විවිධ paid versions උත් මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් paid කරලා ගන්න කෙනෙක් ඉන්නවා නම් එහෙම ගන්න පුළුවන්. crack කරලා ගන්න කෙනෙක් ඉන්නවා නම් crack කරලා ගන්න පුළුවන්. ඉතින් තමන්ට කැමති විදිහට මේක ගන්න පුළුවන්. ඉතින් තමන්ගේ PC එකේ specs ටික Google එකේ search කරලා ඒකට ගැලපෙන Premiere Pro version එක හොයාගෙන ඔයගලන්ට තියෙන්නේ install කරගන්න. ඉතින් එහෙම බැරි මොකක් හරි ප්‍රශ්නයක් આવත් අනිවාර්යෙන්ම ඔයාලා comment section එක use කරන්න comment එක දාන්න අනිවාර්යෙන්ම ඔයගලන්ට reply එකක් එයි. ඉතින් අද කියන්න යන්නේ කොහොමද මේකේ new project එකක් අපි හදාගන්නේ? ඒ වගේම අපේ files කොහොමද මේකට import කරන්නේ? මොකක්ද මේ මුලින්ම on කරාම මේ පේන්නේ? ඉතින් අන්න ඒ දේවල් ගැන පොඩ්ඩක් roughly idea එකක් දෙන්න තමයි first video එකෙන් මම idea කරගෙන ඉන්නේ. ඉතින් වීඩියෝ එක යන කලින් මතක් කරන්න ඕනේ channel එකත් එක්ක තමයි එකතු වෙලා නැත්නම් පල්ලෙහාට ඔබ subscribe button එක click කරලා channel එකට දැම්ම එකතු වෙන්න. ඉතින් මම දැන්ට use කරන්නේ Premiere Pro 2020 version එක. ඉතින් මම ගාව 2024 ඒ කියන්නේ latest version එකක් තියෙනවා. හැබැයි මේ series එක කරන්න මම හිතුවේ 2020 version එක. මොකද ගොඩ දෙනෙක්ගේ PC වල 2020 කිසිම ප්‍රශ්නයක් නැතුව use කරගන්න පුළුවන්. ඉතින් මුලින්ම ඔයගලන්ට මෙන්න මේ විදිහට තමයි open කරාම welcome screen එක පේන්නේ. ඉතින් දැන්ට නම් මගේ ප්‍රොජෙක්ට්ස් කීපයක් මෙන්න මේ විදිහට පේනවා. ඉතින් ඕගොල්ලන්ගේ මෙතන තනිකර empty ඇත්තේ. මොකද අලුතෙන් පටන් ගත්තා පස්සේ මෙතන recent project මොකුත්ම නැහැ. ඉතින් මෙතන ඔයගලන්ට පුළුවන් new project වලට ගිහලා අලුත් project එකක් create කරගන්න. එහෙම නැත්නම් ඔයගොල්ලෝ කලින් හදලා තියෙන එක මෙතන open project වලින් open කරගන්න පුළුවන්. ඉතින් මේ filters වලින් ඔයගලන්ට පුළුවන් මෙතන තමන් කලින් හදපු project එක මෙන්න මේ විදිහට search කරලා ගන්න. ඉතින් මම මෙතනදී මෙන්න මේ විදිහට new project කියන එකට එකපාරක් ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහේ window එකක් තමයි pop up වෙන්නේ. එතනදී ඔයගලන්ට කැමති name එකක් දාන්න පුළුවන්. ඉතින් මම මෙතනට test 2 කියලා name එකක් දාන්න. මෙතන location එක කියලා කියන්නේ ඔයගලන්ගේ project file එක. ඒ කියන්නේ Adobe Premiere Pro file එක. එහෙම නැතුව export කරන file එක නෙමෙයි. Adobe Premiere Pro file එක කොහෙටද save වෙන්න ඕනේ කියලා. ඉතින් මම මෙතන location එකක් දීලා තියෙනවා default. එන්න ඒ ලොකේෂන් එකට තමයි මේක සේව් වෙන්නේ. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙතන වීඩියෝ රෙන්ඩරින් ප්ලේබැක් කියන එක මෙන්න මේ විදිහටම තියන්න. ඒ කියන්නේ ඕගොල්ලෝ ග්‍රැෆික් කාඩ් එකක් PC එකට හරි ලැප්ටොප් එකේ හරි තියෙනවා නම් ඔයගලන්ට පුළුවන් Nvidia graphic card එක තියෙනවා නම් මෙන්න මේ GPU acceleration කියන එක දෙන්න. එහෙම වුණොත් ඔයගලන්ගේ export සහ ඔයගොල්ලෝ edit කරන දේවල් ගොඩක් ඉක්මනට කිසිම ප්‍රශ්නයක් නැතුව කරගන්න පුළුවන්. හැබැයි graphic card එකක් නැත්නම් ඔයගලන්ට පුළුවන් මෙන්න මේ software only කියන feature එක දෙන්න. එතනදී ඔයගලන්ගේ software එක විතරයි use වෙන්නේ. ඔයගලන්ගේ ඒ කියන්නේ CPU එක use වෙන්නේ GPU එක නෙමෙයි. ඉතින් මෙතන වීඩියෝ කියන එක display format එක කිසිම ප්‍රශ්නයක් නැහැ. ওই විදිහටම තියන්න. මෙන්න මේ settings මේ විදිහටම තියෙද්දි ඔයගලන්ට පුළුවන් මෙතන okay button එක click කරගන්න. ඉතින් මෙන්න මේ වගේ interface එකකට තමයි අපිව ඊට පස්සේ යන්නේ. ඉතින් මෙතනත් ඔයගලන්ට උඩ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට files edit clip ඒ වගේ පොඩි bar එකක්. ඉතින් ඒකත් ඔයගලන්ට use කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ වැඩේ වෙන විදිහත් එක්ක. ඉතින් ඔයගොල්ලන්ගේ interface එක මීටරදී වෙනස් වෙන්නේ නැති. ඉතින් මම මේ මට ලේසි විදිහට තමයි මම interface එක customize කරගෙන තියෙන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ කැමති දෙයක් මේ විදිහට drag drop කරන්න. ඉතින් dual screen තියනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් එහා පැත්තේ monitor එකට වුණත් මෙන්න මේ විදිහට කැමති එකක් මේ විදිහට එහෙට මෙහෙට ඇදලා කරලා Tamanට කැමති විදිහට මේ interface එක change කරගන්න. ඉතින් මගේ මෙතන project files import කරන තැන මගේ මෙතන පල්ලෙහා තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ගේ සමහර මෙතන තියෙන්න පුළුවන්, මෙතන තියෙන්න පුළුවන්. ඉතින් ඒක කිසිම ප්‍රශ්නයක් නෑ. මේක මම කැමති විදිහට තමයි මම කස්ටමයිස් කරගෙන තියෙන්නේ. අපිට වැදගත්ම වෙන දේ තමයි අපි රෙකෝඩ් කරගත්ත ෆයිල්ස් කොහොමද මේකට දාගන්නේ කියලා. ඉතින් ඒකට තමයි මේ import area එක තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ cursor එක මෙන්න මේ import file කියන මෙන්න මේ area එකට ගෙනහිල්ලා ඩබල් ක්ලික් කරන්න. එතකොටත් ඔයගොල්ලන්ගේ ෆයිල්ස් තියෙන තැනට මෙන්න මේ විදිහට රීඩිරෙක්ට් වෙනවා. එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ ෆයිල් එකක් තියෙන තැන ඔයගොල්ලෝ දන්නවා. හැබැයි මේකෙදි හොයන්න බැරි නම්
ඔයගලන්ට පුළුවන් මේ ෆයිල් එක තියෙන තැනට ගිහලා ඩ්‍රැග් කරගෙන එලා මෙතන ඩ්‍රොප් කරලා අතාරින්න. ඉතින් එන්න ඒ විදිහට මෙතන ෆයිල්ස් ඉම්පෝට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න ෆයිල් වලට ගිහිල්ලා ඔයගලන්ට පුළුවන් මේ විදිහට ඉම්පෝට් කරගන්න. Control I use කරලා මෙතන ෆයිල්ස් ඉම්පෝට් කරගන්න පුළුවන්. ඉතින් shortcuts ගැන දැනගෙන ඉන්නවා නම් ඉතින් ඒක ගොඩක් හොඳයි. මොකද අපේ project එක ගොඩක් ස්පීඩ් අප් කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මේක ඩබල් ක්ලික් කරලා මම roughly project එක මේකට ඉම්පෝට් කරගන්නවා. ඉතින් මම දැනට නම් ඉම්පෝට් කරගන්නේ මෙන්න මේ වගේ normal වීඩියෝ කරගත්ත green screen එකක් තියෙන project එක. ඉතින් මේක තමයි අපේ preview window එක. ඒ කියන්නේ අපි edit කරන්න කලින් අපි select කරගන්න යන file එක හරිද කියලා පෙන්නන මෙන්න මේ window එක. ඉතින් මේක මෙතනට මේ විදිහට ගන්න අපි මෙතනට ඕනම file එකක් import කරාට පස්සේ ඒ file එක මෙන්න මේ icon එක උඩ ඔයගොල්ලෝ double click කරාට පස්සේ මේ විදිහට ඔයගලන්ගේ preview monitor එකට එහෙම නැත්නම් මෙන්න මේ file එක පෙන්වනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ විදිහට ඔයගලන් playhead එක මේ විදිහට ඉස්සරහට පස්සට ගිහින් ඔයගොල්ලෝ කැමති තැනක් select කරගන්න. ඉතින් මෙතනදී ඔයගලන්ට වීඩියෝ එක විතරක් නෙමෙයි වීඩියෝ එක ඔඩියෝ එක දෙකම අපේ ටයිම්ලයින් එකට ඉම්පෝට් කරගන්න පුළුවන්. එහෙම නැතුව ඔයගලන්ට වීඩියෝ ෆයිල් එක විතරක් ඉම්පෝට් කරගන්න පුළුවන්. ඔඩියෝ ෆයිල් එක විතරක් ඉම්පෝට් කරගන්න පුළුවන්. ඉතින් දැන් මෙතනදී මම කැමති ටිකක් සිලෙක්ට් කරගන්න පුළුවන් කියලා කිව්වනේ. ඉතින් ඒක කරන්නේ කීබෝඩ් එකේ I අකුර ප්‍රෙස් කරන්න. එතකොට ඉන් එක. එහෙම නැත්නම් අපේ වීඩියෝ එක පටන් ගන්න ඕන තැන මෙන්න මේ විදිහට සිලෙක්ට් කරනවා. ඊට පස්සේ කැමති තැනකට මෙන්න මේ ප්ලේ බටන් එක මූව් කරලා ඔයගලන්ට පුළුවන් O අකුර ප්‍රෙස් කරන්න. ඊට පස්සේ වීඩියෝ එකේ අවුට් එක. ඒ කියන්නේ මෙතනින් පටන් අරන් මෙන්න මෙතනින් ඉවර වෙන්න කියන කමාන්ඩ් එක තමයි ඒකෙන් අපි දෙන්නේ. ඉතින් ඒ විදිහට දුන්නාට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙන්න මේ විදිහට අපේ මොනිටර් එක උඩ මේ විදිහට අපේ preview window එක උඩ මේ විදිහට මැදින් ක්ලික් කරලා මේක drag කරලා මෙතන drop කරන්න. එතකොට ඔයගලන්ට පේනවා audio file එකයි video file එකයි දෙකම import වෙලා තියෙනවා. හැබැයි ඔයගලන්ට ඕනේ මේකේ video file එක විතරක් නම් මෙතන ඔයගලන්ට පල්ලා icon එක බලා ගන්න පුළුවන් drag video only කියලා. අන්න ඒ file එක විදිහට drag කරලා මෙතෙන්ට ඩ්‍රොප් කරාම වීඩියෝ එක විතරයි මෙතනට එන්නේ. ඉතින් ඔයගලන්ට මේකේ ඔඩියෝ එක විතරක් ඕන නම් මේ විදිහට drag audio only කියලා මෙන්න මේ විදිහට ඔඩියෝ එක ටයිම්ලයින් එකට අපිට ඉම්පෝට් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි වීඩියෝ එක සහ ඔඩියෝ එක අපි අපේ ප්‍රොජෙක්ට් එකේ ටයිම්ලයින් එකට ඉම්පෝට් කරගන්නේ. ඒ විදිහට ඉම්පෝට් කරගත්තට පස්සෙත් ඔයගලන්ට මෙන්න මේ විදිහට අපේ playhead එක move කරලා මේකේ තමන්ට කැමති තැන සිලෙක්ට් කරගන්න පුළුවන්. මෙතන ඔයගලන්ට පුළුවන් ඔයගොල්ලෝ මේ ෆයිල් එකට මොකක් හරි ඉෆෙක්ට් එකක් දැම්මොත් එන්නේ ඉෆෙක්ට් එක කන්ට්‍රෝල් කරගන්න මෙන්න මෙතන ඉෆෙක්ට් කන්ට්‍රෝල් පැනල් එකට යන්න පුළුවන්. ඉතින් මම මේකට එක්සැම්පල් එකක් විදිහට ඉෆෙක්ට් එකක් දාලා පෙන්නන්නම්. මෙතනට මම දාන අල්ට්‍රා කී ඉෆෙක්ට් එක. මේ විදිහට ඉෆෙක්ට් එක අපි සර්ච් කරලා මේ විදිහට ඩ්‍රැග් කරලා අපේ වීඩියෝ ක්ලිප් එකට අතාරින්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඉෆෙක්ට් කන්ට්‍රෝල් පැනල් එකෙන් ඔයගලන්ට පුළුවන් මෙන්න මෙතන අල්ට්‍රා කී කියන අපේ ඉෆෙක්ට් එක බලා ගන්න. මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් ක්ලික් කරලා මේ විදිහට මම මගේ green screen එක උඩ එකපාරක් ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයගලන්ට පේනවා green screen එක ගියා. ඉතින් මොකද කතා කරේ green screen remove කරන ගැන නෙමෙයි. මම කතා කරේ Premiere Pro එකේ තියෙන මෙන්න මේ tabs ගැන සහ interface එක ගැන. ඉතින් මේ audio mixture කියලා කියන්නේ අපේ වීඩියෝ එකේ අපිට පුළුවන් මෙතන අපේ audio එක මේ විදිහට control කරන්න. ඉතින් කැමති ගානකට මේ විදිහට audio එක වීඩියෝ එක edit කරන් යද්දී තවන්න කැමති විදිහට customize කරගන්න පුළුවන්. ඉතින් ඔය ටික තමයි basically අපිට කතා කරන්න දෙන්නේ. ඉතින් editing ටැබ් එක සහ color effect ඒවා තව in deep කතා කරමු අපි ඊළඟ වීඩියෝස් වලදී. ඉතින් මම හිතනවා වීඩියෝ එක ගැන අයිඩියා එකක් එහෙම නැත්නම් Adobe Premiere Pro ගැන අයිඩියා එකක් ඔයගලන්ට ලැබෙන්න ඇති කියලා. ඉතින් මොකද හිතන්නේ වීඩියෝ ගැන? පළයි කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන් channel එක subscribe කරලා තියන්න. මොකද මේ Premiere Pro video editing series එක දිගටම වැටෙනවා. ඉතින් දවස් ගානේ මේ වගේ වීඩියෝස් වැටෙයි. ඉතින් අනිවාර්යෙන්ම මේ වීඩියෝස් එක දිගට බලන්න. ඉතින් ඔයගලන්ටත් වීඩියෝ එඩිටිං ගැන පොඩි හරි අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඉතින් තවත් යාළුවොත් මේක දැනගන්න අනිවාර්යෙන්ම මොකද කරන්නේ? පල්ලා share button එක තියෙනවා. ඒක උඩ එකපාර click කරලා ඔයගලන්ට පුළුවන් තමන්ගේ WhatsApp එකේ එහෙම නැත්නම් Instagram එකේ තමන්ගේ ඕනම social media එක මේක share කරන්න. ඉතින් එහෙනම් thank you කියලා කියන දිගටම channel එක එක්ක set වෙලා ඉන්න.